හෙලෝ ක්‍රිප්ටෝ කමිටි එක සාදරයෙන් පිළිගන්න අලුත් වීඩියෝ එකකට. ඉතින් ක්‍රිප්ටෝකරන්සි ඩේලි නිවුස් සීරීස් එකේ වීඩියෝ එකක් තමයි අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලා දැන් මේ coin gecko එකට ගිහින් බැලුවොත් ඔයාලට පේනවා ඇති මේ කඩාන වල 145.7කින් මේ අවස්ථාවේදී මිල වැඩි වෙලා තියෙනවා. හරිද? ඉතින් මොකද්ද මේකට හේතුව? මේකට එක හේතුවක් තමයි මේ Bitcoin වල price recover එක. හරිද? ඒ වගේම තමයි කඩාන වලට අපි බලන් හිටපු ඊටාම වැදගත් නිවුස් එකක් එළියට ආවා. ඒ කියන්නේ මේ කඩාන වල මේ Alonzo කියන අප්ඩේට් එක ගැන නිවුස් එක එළියට ආවා. අන්න ඒකෙන් තමයි මෙන්න මේ කඩාන වල 145.5කින් වගේ. ඒ කියන්නේ හරියටම බැලුවොත් තිබ්බ price එක භාගිකින්. ඒ කියන්නේ මේ දවස් 7 ඇතුළත තිබ්බ price එක භාගිකින් වැඩි වෙලා තියෙන්නේ මෙන්න මේ Alonzo අප්ඩේට් එක ගැන ආව නිවුස් එක හින්දා. හරිද? දැන් ඔයාලට පේනවා ඇති Bitcoin ගත්තොත් 5.2කින්. එතකොට සාමාන්‍යයෙන් කඩාන වලත් Bitcoin recover එක හින්දා කඩාන වල price එක අප්ඩේට් එක වුණා නම් ඒක වෙන්න ඕනි 5.2කට ළඟින් යන අගයක්. හරිද? 10ත් ඔය වගේ 10ට වඩා අඩු සංඛ්‍යාවක්. ඒ වුණාට මෙතන ඇවිල්ලා 45.7කින් මේ වෙද්දි ගිය දවස් 7 ඇතුළත වැඩි වෙලා තියෙනවා. ඒකේ කෙලින්ම ඒක උනේ අර Alonzo කියන අප්ඩේට් එක ගැන නිවුස් එක ආව හින්දා. හරි අපි ඉස්සෙල්ලා මේ නිවුස් එක ගැන කතා කරන්න යන්න කලින් ඔයා මේ channel එකට අලුතෙන් ආව කෙනෙක් නම් මම මේ channel එකෙන් cryptocurrency ගැන analysis ඒ කියන්නේ fundamental technical sentimental ඒ analysis ගැන ඒ වගේම තමයි cryptocurrency news ගැන cryptocurrency ගැන තියෙන හැම වැදගත් වීඩියෝ එකක්ම වගේ මම ඔයාලට අරන් එනවා. ඉතින් ඔයාලට ඉදිරියට මේ වීඩියෝ බලන්න පුළුවන් මේ channel එක subscribe කරලා තියාගෙන. එහෙනම් අපි දැන් මේ news එකට යමු. හරි එතකොට මේක තමයි news එක. මම දැන් ඉන්නේ bitcoin.com එකේ. එතකොට නිවුස් එකේ ටයිටල් එකේ තියෙනවා Cardano Alonzo upgrade date reveal කියලා. ADA gains over 16% after announcement. එතකොට මේ Cardano Alonzo update එක ගැන iOSK YouTube channel එකේ වීඩියෝ එකක් දැම්මා. ඒ වීඩියෝෙන් පස්සේ තමයි මේ Cardano 16% වලින් අප් වෙලා තියෙන්නේ කියලා කියන්නේ. හරිද? එතකොට දැන් අපි මේ නිවුස් එකේ පල්ලෙහාට ගියොත් Cardano is looking to upgrade the network in the near future as IOSK Nigel Hamsley revealed the project plans to launch the upgrade on September 12. හරිද? එතකොට මේ Cardano වල Alonzo mainnet එක එන්න තියෙන්නේ මේ September 12 වෙනිදා. එතකොට මේ අප්ඩේට් එක ආවම මොකද වෙන්නේ? We are targeting 12 September 2021 for the Alonzo upgrade bringing smart contracts to the Cardano via the hard fork combinator. හරිද? එතකොට මේ මොකද වෙන්නේ? මේ Alonzo upgrade එකෙන් පස්සේ Cardano වලත් පුළුවන් smart contracts develop කරන්න. මේ smart contracts කියන්නේ එච්චර දෙයක් නෙවෙයි. මේකත් නිකන් සාමාන්‍ය computer program එකක් විතරයි. automated computer program එකක් විතරයි. මේ වචනේ එච්චර ගණන් ගන්න එපා. අපි ඉස්සරහට මේ smart contracts development කරන ඒවා ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් දැන් මේ smart contracts Cardano වලට ආවම මොකද වෙන්නේ? Cardano වලත් පුළුවන් DApps හදන්න. හරිද? එතකොට Cardano වලත් පුළුවන් decentralized finance app හදන්න. එතකොට NFT ඔය ඔක්කොම Cardano කියන blockchain එකටත් එනවා. එතකොට එහෙම ආවහම Ethereum වලට challenge කරන්න ඉන්න හොඳම competitor තමයි Cardano කියන්නේ. හරිද? ඉතින් මේ smart contracts Cardano වලට එනවා කියන්නේ price එක ගොඩක් දුරට up වෙන්න පුළුවන්. ඒ කියන්නේ දැන්ටමත් 147කින් විතර up වෙලා තියෙන. තව ඉස්සරහටත් Cardano වල price එක මෙන්න මේ news එකකින්ද up වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ 12 වෙනිදායින් පස්සේ වුණත් smart contracts ආවහම තව ඉස්සරහට අපි හිතුවොත් තව එතකොට මේකට project එනවා. හරිද? ඒ කියන්නේ Cardano blockchain එකට තව project ඉස්සරහට එනවා. ඔයාලා දන්නවා ඇති Cardano දැන් nervous blockchain එකත් එක්කත් partnership එකක් ගහලා තියෙන්නේ. Nexio ඔය වගේ Cardano වලට ලොකු partnership based එකක් තියෙනවා. හරිද? එතකොට මේ ඔක්කොමත් එක්ක එකතු වුනහම Cardano වලට ලොකු ගමනක් ඉස්සරහට එන්න තියෙනවා. හරිද? එතකොට දැන් Cardano වල තව development phase යන්න තියෙනවා. හරිද? දැන් ඔයාලා බැලුවොත් Cardano වල road map එකට ගිහිල්ලා අපි දැන් මේ ඉන්නේ Goguen කියන stage එකේ. හරිද? එතකොට තව stage දෙකක් එන්න තියෙනවා. මේ Goguen stage එකේ තමයි smart contracts development කියන දේ වෙන්නේ. ඊට පස්සේ තව අපිට මේ stage දෙකක් එන්න තියෙනවා. ඒ කියන්නේ තව Cardano කියන එක මේ scalability එකෙන් වැඩි වෙලා Cardano කියන එක තව development phase එන්න තියෙනවා. හරිද? එතකොට තව ඉස්සරහට ලොකු අනාගතයක් තියෙනවා මේ Cardano කියන coin එකට. ඉතින් මේ ළඟදී වෙන්න තියෙන එක ගැන තමයි අපි මේ කතා කරන්නේ. එතකොට මේ Cardano වල Alonzo කියන update එක වෙන්නේ color coded road map එකක් විදිහට. හරිද? එතකොට ඉස්සෙල්ලාම මේ upgrade එක ආවා blue and white විදිහට. blue කියන upgrade එකත් මේ වෙද්දි වෙලා ඉවරයි. white කියන upgrade එකත් මේ වෙද්දි වෙලා ඉවරයි. එතකොට දැන් මේ වෙලාවේ ඒ කට්ටිය ඩෙවලොප් කරගෙන යන්නේ මේ Alonzo Purple කියන අප්ග්‍රේඩ් එක. එතකොට මේක තමයි විශාල වශයෙන් මේ ස්මාර්ට් කොන්ට්‍රැක්ට්ස් වලට ફોකස් වෙන්නේ. හරිද? එතකොට මේ Alonzo අප්ග්‍රේඩ් එකේ ඊළඟට එන්න තියෙන්නේ Alonzo Red and Black කියන
අප්ග්‍රේඩ් දෙක. එතකොට මේ අප්ග්‍රේඩ් දෙක විශාල වශයෙන් ෆෝකස් කරන්නේ ස්කේලබිලිටි එකයි නෙට්වර්ක් ගවර්නන්ස් එකයි. එතකොට මේ Alonzo Purple කියන්නේ කඩානවල පළවෙනි පබ්ලික් ටෙස්ට්නෙට් එක. හරිද? එතකොට මේකෙන් පස්සේ තමයි කඩානවල මේන් නෙට් එක රිලීස් කරන්නේ. හරිද? ඉතින් මේ මේන් නෙට් එක රිලීස් කරන්නේ hard fork combinator කියන ඉවෙන්ට් එකේ. ඒක තමයි මේ සැප්තැම්බර් 12 වෙනිදා තියෙනවා කියන්නේ. හරිද? එතකොට අපිට මාර්තු මාසේ ආවා කඩානවල මේරි කියන අප්ඩේට් එක. එතකොට මෙච්චර කල් තිබ්බේ මේරි කියන එරා එක. ඒ කියන්නේ මේරි කියන යුගය. හරිද? ඊට පස්සේ දැන් තමයි කඩානවල Alonzo කියන එරා එක පටන් ගන්න. ඒ කියන්නේ Alonzo කියන යුගයේ පටන් ගන්න මේ ඊළඟට එන 12 වෙනිදාගෙන් පස්සේ. හරිද? එතකොට starting on that day real smart contracts and apps that interact with the real ADA and other token we become possible. එතකොට කියන්නේ මේ අර ඉස්සෙල්ලා කතා කරපු කාරණේම තමයි. හරිද? එතකොට දැන් ඔයාලට පේනවා ඇති මේක ලොකු ඉවෙන්ට් එකක්. ඒ වගේම මේක ලොකු නිවුස් එකක්. එතකොට මේ ඉවෙන්ට් එකෙන් පස්සේ Cardano blockchain එකේ ලොකු ඉම්ප්‍රූව්මන්ට් එකක් අපිට බලා ගන්න පුළුවන්. එතකොට ඊළඟ කාරණේ තමයි ඉතින් Cardano කියන්නේ සුපිරි coin එකක් ගන්න කියලා කවුරුත් කියන්න ඕනේ නැහැ. ඉතින් ඕනම කෙනෙක් දන්නවා Cardano කියන්නේ තියෙන හොඳම coin එක කියලා. මේ cryptocurrency වලට මාත් ඉස්සෙල්ලාම ආවමත් ගත්තේ Cardano කියන coin එක. එතකොට මේ Cardano කියන්නේ ඔයාගේ portfolio එකේ අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ coin එකක්. ආයේ කතා දෙයක් නැහැ. අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ coin එක. එතකොට දැන් මේ අප්ඩේට් එක එනවා කිව්වට පස්සේ මගේ තිබ්බ Cardano portion එක පොඩ්ඩක් වැඩි කරා. ඉතින් මන් දන්නේ මට ඔයාලට ආයෝජන ප්‍රෙස් දෙන්න බෑ. ඔයාලා Cardano තව වැඩිපුර ටිකක් ගන්නවද? එහෙම නැත්නම් Cardano වාගාව තිබ්බ නැති කෙනෙක් නම් අලුත් කෙනෙක් නම් Cardano ගන්නවද කියන එක මට කියන්න බෑ. ඒක ඔයාලා තීරණය කරන්න ඕනේ දෙයක්. ඉතින් අද බැලුවොත් ප්‍රයිස් එක වැටෙන තත්ත්වයක් තියෙන්නේ. ඉතින් මේ $1 $1.8 එහෙම කියන්නේ Cardano ගන්න හොඳ ප්‍රයිස්. ඉතින් මේ 1.8ට එයිද කියලා කියන්න බෑ. ඉතින් ආවත් ගන්න හොඳ ප්‍රයිස් එකක් මේ දැනට තියෙන තත්ත්වය අනුව. ඉතින් ඒ වගේම තමයි $3 මේ all time high එකෙන් පාස් කරලා ගියොත් කියන්න දෙයක් නැහැ. ගොඩක් දුරට possible මේ news එක $3 වගේ පාස් කරලා යනවා කියන එක. හරිද? ඉතින් එහෙනම් ඕක තමයි අද වීඩියෝ එකෙන් මට කතා කරන්න ඕනේ. ඉතින් වීඩියෝ එකෙන් ඔයා මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. එතකොට YouTube algorithm එකට පුළුවන් මේක වීඩියෝ එක තව ගොඩක් අයට සජෙස්ට් කරවන්න. ඉතින් වීඩියෝ එක බැලුවට බොහොම ස්තුතියි. අපි එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙමු.